ovde mi ovi lovi. Bala mu dole erelo. Memo kant. Hopi, miki bare. New magnet. Podi duagi akoro. Me barat mawa balanda enda vila neti wagi. Dagi wala tienni. Kari ne. Balamu ko monad kiela. Bunua? Hani, aburu kolu bediye. Ganne meke. Kamak ne duwe. Oma tamai waya sette giyam. Palu etani kama iwata iting huru inne baya. අනේ පාලුව යන්ටත් එක්ක වචනයක් හරි කතා කරන්න පුළුවන් වුණා නම් මේ පොඩි එකාට. කමක් නෑ. මේ හොඳයි. සුපොඩක්වත් බොමු නේද මයි පුතේ. අනේ කොට පුරා ගාගෙන. ලොකු දුවත් ඔය වගේම තමයි හිච්චි කාලේ. මොකද මේ? තේරෙනවා. ටිංගේ තාකේ ඉන්නකො මයි පුතේ. දැන් හරි මයි පුතා. ජෝටි පුතේ, ඔන්න ඔයාගේ අතම ආවා. අම්මෝ. මේ මොනවද පුතේ? ඔන්න එහෙනම් ඔයාට මගෙන්. අවුරුද්දකුත් ගිය ඉක්මන. මේ මොකද? ඔයාට මතකයි නේද? සර්කස් බලන්න තියෙන දවස. අනේ මයි පුතේ, මං දෙන්නටම ටිකට් ගෙනාවනි. සර්කස් ගැන ඔයා මොනවද දන්නේ? නූලුට ඇවිදින නටන මිනිස්සු. හරි අපූරුයි. අරියට සංසාරෙ වගේ තමයි මයි පුතේ. චූටි පුතේ, පොඩ්ඩක් මයි ළඟට එන්න මයි පුතේ. අනේ මට අමාරුයි මයි පුතේ.